මේක ප්‍රඥා තියෙනවා. භූත ප්‍රේත වැනි ජීවීන්ට පෙර ආත්ම දැකීමට හැකි බව දේශනා වලින් වැටහේ. එමෙන්ම ඔවුන්ට කල්පනා කිරීමට හැකි බවද පෙනේ. සසර අපාගත සතර අපාගත ජීවියෙක් ජීවීන්ටත් එසේ දැකිය හැකි නම් මිනිසුන්ට එසේ දැකිය නොහැක්කේ යැයි කියලා මේක ප්‍රශ්නයක් තියෙනවා. එම ජීවීන්ට ධර්මාබෝධය ලබා ගන්න බැරි ඇයි? එච්චර හැකියාවක් තියෙනවා නම් ඒ ආදිවාසීන්ට අහනවා. කල්පනා කරන්න හැකියාවක් තියෙනවා නම් ඒ වගේම යම්කිසි දිවැසින් දකිනා වාගේ යම්කිසි දැකීමේ හැකියාවක් තියෙද්දී ඇයි එහෙම බැරි කියන එකයි මේ ප්‍රශ්නේ. මේකේ දැකගත යුතු විශේෂ කාරණා කීපයක් තියෙනවා මේ දිවැස් පිළිබඳව. දිවැස් කියන වචනේ කියනකොට අමුතු විශේෂ දෙයක් නෙවෙයි. ඒ ශරීර ස්වභාවයන්ගෙන් මේ අති සියුම් ශරීර ස්වභාව ගත්තාම ඒ ශරීර ස්වභාවයේ යමක් ඇහෙන පෙනෙන ක්‍රමවේදයක් තියෙනවා. අපි මේ අහන්නේ මස්ලේ කයකින් ගණී බවන කයකින් යුත් වෙලා ඇහෙන පෙනෙන ක්‍රමවේදය එකක්. ඒක බැලීමට අපි මාධ්‍ය කරගන්නා මේ බාහිර ආලෝකය මස්ලේ ඇහැට බාහිර ආලෝකයයි ඒකේ මාධ්‍යය. ඒ වගේම මස්ලේ කනට බාහිර වායු මාධ්‍ය කරගෙන තමයි අපි යම් වායු කම්පණයේ අනුව යම් කෙනෙක් කියන දෙයක් අහන ක්‍රමවේදයක් හැදෙන්නේ. මේක තමයි අපි මේ මස්ලේ කයෙන් ඇස කන දෙක ක්‍රියාත්මක වෙන මාධ්‍ය දෙක. දිව නාසය ශරීරය ආදී ඉන්ද්‍රියන් ක්‍රියාත්මක වෙන්නේ ඒ විදිහට. සූක්ෂම කායික සත්වයින්ට ඊට වඩා හැකියාවක් තියෙනවා කියන්නේ කයේ හැටි. ඒ කයින් ලබන මාධ්‍ය එකක්, කතා කරන මාධ්‍ය එකක්, බලන මාධ්‍ය එකක්. ඒ අපි බලන කතා කරන මාධ්‍ය නෙමෙයි. ඒ කතා කරන මාධ්‍යයට කවුද පුංචි ළමයි කට්ටිය සද්ද කරන්නේ? අද කතා කරන මාධ්‍යයට මේ නවීන විද්‍යාවෙන් හොයාගත්ත ක්‍රමාණුව කියන ටෙලිපති කියලා. අදහස් පතුරවනකොට ඒ අදහස වැටහෙනවා. ඒකට අමුතු භාෂාවක් වෙන්නේ මොන භාෂාවෙන් ඉන්න කෙනෙක් හරි තමන් හිතක් හිතනකොට මොනවා හරි අදහසක් අරගන්නකොට හිතට ඒ අදහස සංඥා වශයෙන් විහිදෙනවා එක්තරා චිත්ත කිරණක් වශයෙන්. ඒ අදහස තමන්ටත් වැටහෙනවා. ඒ යොමු කරපු කෙනාටත් වැටහෙනවා. මෙන්න මෙහෙම ක්‍රමයක් තමයි තියෙන්නේ ඔය ගුප්ත ලෝක කතාවට. පෙනීමටත් ඒ වගේ ක්‍රමයක් තියෙනවා. අපි දකින්න ක්‍රමයට වඩා වෙනස් එකක්. මේකෙදි මේ පෙනෙන ක්‍රම සියල්ලන්ට සමාන නැහැ. දිවස් ඇති, ඉරිදි බල ඇති, අභිඥා බල ඇති අය ඒ ධ්‍යාන අභිඥා බලයෙන් මිනිස්සු වශයෙන් ඉන්න අය ධ්‍යාන ලබලා ඒ ධ්‍යාන බලයෙන් ධ්‍යාන ඉරිදි කියලා එකක් ලබනවා. ඒ අයට පුළුවන්කම ලැබෙනවා මේ මස්ලේ කය එහෙම පැත්තක තියෙද්දි අති සූක්ෂම කයක් නිර්මාණය කරගෙන මේකයින් පිට වෙලා යන්න. ඔන්න මේ කය තියෙද්දිම ඒ අතරේ ඉන්න පුළුවන් ඒකට සම්බන්ධ නැතුව. අන්න ඒතරට තියෙන සූක්ෂම කායික මාධ්‍යය යට ලැබෙනවා. බලන් අහන්න ආදී කටයුතු වලට. ඒතරේ දිවස දිවකන පහල වෙනවා වාගේම මහා බලවත්ව පහල වෙනවා. මොකද අර සූක්ෂම කායිකත්වයේ අති බලවත්ව සූක්ෂම පහල වෙන එකක් ඥානලාභී බලයට. ඉතින් පෙනීමේ ආදී හුඟක් බල වැඩි. බොහෝ දුර තිබෙන අති සූක්ෂම දේවල් බලන්නත් පුළුවන්. සීකර බලනකොට අතීත විච්ච දේවල් ඒ මොහොතේ වෙනවා පේනවා වාගේ දැකීමේ හැකියාවක් තියෙනවා. పూర్වේ නිවාස නුසුත ඥාන ආදී ඒ ඥාන පහල කරන්නේ ওই චතුර්ථ ඥානයේ පාදක කරගත්ත
අභිඥා පාදක දෙහැට කියලා කියන්නේ අන්නේ අභිඥාවටපත් වෙන්නේ ඒ ධානී ඉඳලා. ඒකට කියනවා ධාන 이르දි. ඒක දෙවියන්ටත් නැහැ. දෙවියන්ට වැඩි මහ දිවස බලයක් තියෙන එක. සමහරලාට ඒක බ්‍රහ්මයිට තියෙන්න පුළුවන්. මොකද බ්‍රහ්මයෝත් ඒ ධාන ලබාගෙන ප්‍රතිඵල වශයෙන් බ්‍රහ්ම ලෝකෙ උපදිනොත් ඒකටත් එහෙම බලන්න හැකියාවක් තියෙනවා. ආර්ය 이르දි කියලා කොටසකුත් තියෙනවා. ඒ ආර්ය 이르දියටත් අර ධාන ලබනකොට විශේෂ ශක්තියක් පහළ වෙනවා. ආර්යයන්ට පහළ වෙන ශක්තිය සීමා රහිතයි. සමහර ලාට ධානලාභී ඒ ධාන 이르දි වශයෙන් ලබන්නා වූ පෙරවිසු කඳපිරියල දැකීම ආදී අතීතයේ බලනකොට ඔය අන්තකල්ප 40ක් කියන සීමා සහිත කාලයකට වඩා බලන්න බැහැ. හැබැයි ආර්ය උත්තමේ ඒ ධාන ලැබුවොත් එහෙම මහා කල්ප දහස් ගණන් ඈතර වෙලිය හැකි. අති විශාල කාලයක්. ඒසයි ආර්ය ඥානියන්ට සම කරන්න බෑ ලෞකික ඥාන කොහොමවත්. ඒ වගේම ඒක තමයි අපි කිව්වේ ආර්ය 이르දි තියෙනවා. ඒ වගේම ධාන 이르දි තියෙනවා. ඒ වගේම තව දෙවියන්ට තියෙනවා පුණ්‍ය 이르දි. කාමලෝ කාමාවචර දෙවියන්ට තමන් කරන ලද පුණ්‍ය බලයේ අනුව අහන්න දකින්න පුළුවන් ක්‍රමවේදය සකස් වෙනවා. නොඑක් දේවල් කර ගන්න පුළුවන් හැකියාවක්, මවලා ගන්න පුළුවන් හැකියාවක් මෙහෙම ඇතින් විවිධ පුණ්‍ය බලයන් උඩ. එහෙම 이르දි බල ලැබෙනවා. සම්හරේ පුණ්‍ය 이르දි ක්‍රියාත්මක වෙන පුළා මනුස්සයින්ට. කඩින් කඩ දිග කුරෝම නෙමෙයි. ඒ පුණ්‍ය 이르දි නිසා ධානාත් නැතුව සමහරට එහෙම කියන්න හැකියාවකුත් ලැබෙනවා. හැබැයි මත් වෙන්න එපා මාණෙන් එහෙම ওই වෙලාවේදී හා මටත් එහෙනම් පුණ්‍ය 이르දියක් ලැබිලා මටත් කීය හැකි ඔහොම ඒවා කියලා එහෙම. මොකද හේතුව සමහර වෙලාවල භූතාවේශයක් ඇඟට ආවොත් ඔහොම කියන්න පුළුවන් හැකියාවක් එනවා. ඒකට හැවටෙන්න පුළුවන්. ඒ නිසා එහෙම ඔක්කොම හදිසි වෙන්නේ නැතුව ඔබ තේරුම් ගන්න ඕනේ. ওই සතර පාකත සත්වෙන්න තියෙන 이르දියට කියන්නේ කර්ම විපාක ජීද්දි. ඒ කියන්නේ මිනිසුන්ට හුඟා දුරට මතක නැහැ විපාකයක් විඳිනකොට මම මෙහෙම දෙයක් කරපු එකටයි මට මේ අපරාධයට මේ විඳින්න වෙලා තියෙන්නේ කියලා. කර්ම විපාකයක් වශයෙන් ඕක දෙයින්ද තේරෙන්න පටන් ගන්නවා සමහර අයට. තමන් කරපු වරද, තමන් කරපු පාපේ දැනිලා පෙනිලා ඒකට තමයි මට මෙහෙම විඳින්න වෙන්නේ කියන එක දකින 이르දියක් නැත්නම්ගේ කර්ම විපාකයෙන් හටගන්න එකක් තියෙනවා. කර්මයේ විඳවන්න, දැක දැක විඳවන්න, පෙනි පෙනි විඳවන්න, දැන දැන විඳවන්න වෙනවා. සමහර රට අනුන්ට හිංසා කරලා එහෙම කරපු අය ওই විවිධ പ്രേත අධ්‍යවවල ඉපදිලා අර කර්ම විපාකයෙන් ලැබෙන විවිධාකාර විදිහේ කම්කටොළුවට ගෝචර වෙලා අනේ මට මෙහෙම වුණේ අහවල් උතුමන්ට මම මිනිසියෙක් වෙලා ඉන්න කාලේ මෙහෙම හිංගි කළා. මෙහෙම හිංසා කළා මම හිතුවේ නෑ එදා මෙච්චර බරපතලව. නමුත් අද මට පෙනිපෙනී පළ දෙනවා. මං අසරණලා විඳින්න සිද්ධ වෙලා මේ ආදී වශයෙන් තමන්ටම හිතෙනවා මහ දුක් විඳගෙන මේ ටික තේරු දුක් විඳින්න. කර්ම විපාක වශයෙන්. දැන දැන පෙනිපෙනී විඳවනවා කල්ප ගණන්. අන්තකල්ප ගණන්. ඒවට කියන්නේ ඔය භූතයින්ට ප්‍රේතයින්ට කල්පනා කරන්න හැකියාවක් තියෙන්නේ ඒ විදිහට කියනවා කර්ම විපාක 이르දි. එහෙම ක්‍රමවේද තියෙනවා. ඒ වගේම කර්ම විපාක වශයෙන් සමහර වෙලාවට යමෙකුට කරපු අවැඩ අසාධාරණ මුල් කරගෙන ඔහුට කරපු එක තවත් යමක් කරන්න හිතිලා පිළිගන්න අදහසක් එන්නත් පුළුවන් තව කෙනෙකුට. හැබැයි හේතු සාධක ඇති එකක් මේ ලෝක සම්මතියේ තියෙනවා. කොමේවා සමහරලාට දෙමව්පිය රෑදවල් බලන්නේ නැතුව දරුව වෙනුවෙන් ඔය කාකාර දුක් මහන්සි වෙලා හරි හම්බ කරලා හැමදේම දුන්නට කලකට පස්සේ ඒ කිසිම ගුණයක් තුට්ටුවට ගණන් ගන්න නැතුව ඒ දෙමව්පිය හරි හම්බ කරපුවා කාලා වීලා අර දෙමව්පියන්ට කරදරයක් හිංගියක් වෙච්ච වෙලාවට හිංගි හිංසා කරන අය ඉන්නවා.
අර දෙමව්පියොත් පුතාජන නම් එහෙම ලොකු හිත වේදනාවක් හට ගන්නවා. මේකට මම මෙච්චර කළා, මගේ කණ්ඩ තියෙනක මං දුන්නා, බඩිගින්න ඉඳගෙන මුන් පෝෂණය කළා, මෙහෙම හදපියව මට කරන අපරාධයක හැටි කියලා මෙන්න මේ විදිහට ලෞකික වශයෙන් නැත්නම් මෙලෝ වශයෙන් නම් මහා සාධාරණයක් වශයෙන් පේන දේවල් කරුවොත් එහෙම සමහරට අර දූෂ්‍ය හිත ඇති වෙන්න පුළුවන් පුතජනෙක් නම්. එහෙම අවස්ථාවක් වුණාම බල ලැබෙනවා කර්ම විපාක වශයෙන්. මැරිලා ගිහින් උපන්න අත්බැවක යක්ෂ අත්බැව ආදී ඉපදිලා නොයෙක් හිංගි හිංසා කරන්න හැකියාව ලැබෙනවා. ඒලාට මොකද කරන්නේ? තෝයිදා මට මං කරලා දුන්නේ වැන්. මට මෙහෙම කරදර කළා, ඒවා කාලා බීලා හොටාද දෙන්න වැඩි. විවිධ ලෙඩ රෝග හදනවා, කරදර කරනවා. සමහර රට හිංගි හිංසා මහා බලවත් වෙන්න පුළුවන්. මොනවා කළත් අරින්නත් බැරි වෙනවා. අන්නේ මයි තමගෙන මට වරන් තියෙනවා කිය, වරන් අරන් ආවා කිය. මොකද වරන් කියන්නේ? ඒවා මේ ගුප්ත ලෝකේ අවුතු ක්‍රම තියෙනවා. මේ ගුප්ත ලෝකෙත් හිතුව හැටියට නෙමෙයි, ක්‍රමානුකූල පාලනයක් තියෙනවා. චාතුර් මහා රාජිතේටයි දේව පාලනයක් තියෙනවා. අන්නේ කිව්වොත් ඔය ප්‍රශ්න ඉදිරිපත් වෙනවා. කෙනෙකුට හිංගියක් හිංසාවක් කරන අමනුෂ්‍යෙක් හිටියෝ, ඔහුගේ සාධාරණත්වයේ හිංගි හිංසා කරන්න හේතුව ඉදිරිපත් කරනවා. ඔහු මොකේද? අර තියෙන ලෝකපාලක මණ්ඩලයට බලපුවාම කාරණේ ඇත්තනම් ඒක එයාට තේරෙනවා නම් ඒ පාලක මණ්ඩලයට නීතියෙන් නිදහසක් හම්බ වෙනවා. කරලා තියෙන අසාධාරණ හැටියට මේක කියන එකට ක්‍රාවිට කියන්න දෙයක් නැහැ. මොකද කරන්නේ අසත්පුරුෂයින්ට? කොහොමත් මහ දනුවා විඳින්න සිද්ධ වෙනවා කරලා තියෙන පෞකාරකම් වලට. ඉතින් මේක කියන කතාවට අපිට කියන්න දෙන්නේ නැහැ. ඌට ඕන එක කරගනි. අන්න එහෙම අවස්ථාව දුන්නාම කියලා මට වරන් හම්බුණා, වෙසමුනි වරම හම්බුණා, අපිට පුළුවන් දයක් කරපියවත් මං යන්නේ නැහැ කියලා. ඔය අමනුෂ්‍ය මෙහෙමත් කියනවා. අපි හරි සුදානෝ ඒ වෙලාවට නම්. මෙච්චර සුද්ධව ඉන්න මට ඇයි මෙහෙම වෙන්නේ? අපේ සුද්ධකම අපි දන්නේ නැහැ. මේ වගේ දෙකට වැදගත් කතාවක් වෙච්ච සිද්ධියක්, අත්දැකීම් සහිත සිද්ධියක් මම එකක් කියන්න. මේ ප්‍රදේශයේ පොල්ගහවිල පැත්ත ගම ගිරාමේ එක්තරා සිද්ධියක් සිද්ධ වුණා. එක පියෙක් පොම් මහන්සියලා හරි හම්බ කරලා නැති බැරි කළේ නැහැ, විනාශ කළේ නැහැ. හරි හම්බ කරලා තමන්ගේ දරුවන්ට හදලා දුන්නා. හැබැයි අවසාන කාලේ වෙනකොට ඉස්පිරිත් ආල්ට කියලා බෙහෙත් ටිකක් අරන් දෙන්න එකෙක් නැහැ. මග අරිනවා. අපිට වැල තින උඹ ඵලයන්ක එක ඵලයන්ක උඹ උඹලා ගෙදරනේ හිටියේ. ওই જાතියේවත් තියෙනවා. කොහොම කොහොම හරි අර මිනිසයාගේ හිත විශාල පෑරීමක් ආවා. හැබැයි මේ පෑරීම සාධාරණයි ලෞකික වශයෙන්. ඔබිනා කොහොම හරි අර මිනිසයා මලා මැරලා උපන්න එක්තරා යක්ෂීක් වෙලා. මේක සත්‍ය සිද්ධිය. මේ යක්ෂයා වෙලා ඉපදුනාට පස්සේ මොකද කරන්නේ? අර ගෙදර හිටිය සහෝදරයෝ තුන් හතර දිනෙකම, හතර දිනෙක විතර ඔක්කගේම පලිගන්න තමයි මේ මිනිස්සයා හිතාගෙන ඉන්නේ. දැන් කරපු අපරාධෙට ශක්තියකුත් ලැබිලා උපන්න මහ පුදුම සිද්ධියක් වෙනවා. ඊට පස්සේ ටික දවසකින් බල්ලෝ බුරන වැහෙනවා වත්ත ඇතුලේ වටපිටාව ඉඳලා. කවුරු හරි කෙනෙක් පස්සේ බලනවා වාගේ ඇවිල්ලා දොර හොල්ලනවා දැයිනවා. ඊට පස්සේ බලගුහාම ඇවිදිලා පණ පිටින් පේන්න ඇගෙන තට්ටු කරලා කියනවා තොර දින හතයි බලාගම් පුළුවන් දෙයක් කරගම්.
හත් දවස් යනකොට එකෙක් මලා. තව ටික දවසක් ගියාම ආයිතාව අනිකර ගැහුවා අතින්. තොටත් දින හතයි. ඔය වෙච්ච සිද්ධිය. එයාත් ඉවරයි. තුන්වෙනි එකනට සට්ටු දානවල මම ගැන ආරංචි වෙලා. නිච්ච නැතුව හොයාගෙන ආවා. ඇවිදලා මේ සිද්ධිය කියනවා. අදෝනා කිය කිය. ඇයි අපේ තාත්තා මෙහෙම අපරාධයක් අපිට කරන්නේ? අපි අපේ මහන්සියෙන් හරි හම්බ කරගෙන කන්නේ බොන්නේ ඉන්නේ. එහෙම ඉන්න අපිට ඇයි මේ තාත්තා කරදර කරන්නේ කියලා මඬහඬා අහනවා ලොකු පුතා. දැන්ට ඉන්න අය කි. දෙන්න අය ඉන්නේ. ඊට පස්සේ මොකද කරන්නේ? මේකට කරන්න එක්තරා වෙලක් තිබුණා. මේ පුද්ගලයා ගැන බලපුවාම හරි පුදුම හිතෙනවා. මම හොඳ සුදු ඇඳලා ඉන්නේ. මොකද ලෝකෙට අසාධාරණයක් කරපු කෙනෙක් නෙමෙයි. ලෝකෙට උණු හරි යහපතක් කරපු කෙනෙක්. පුණ්‍ය ඍද්ධියකුත් තියෙනවා. නැත්නම් කර්ම විපාක ඍද්ධියක් හරි ලැබිලා. හොඳ ඇඳුම් තියෙනවා. ශරීරයේ බලපුවාම සාමාන්‍ය කෙනෙක්ගේ වාගේ 6 ගුණයක් තර ලොකුයි. මහ විශාලයි. දැන් මොකද කරන්න තියෙන්නේ? වෙන කරන්න කිසිම දෙයක් නැහැ. ගණ්ඩ පියවරකුත් නැහැ. ඊට පස්සේ මොකද කරන්නේ? මම කිව්වා ඒ කාලේ මං ගිහියේ ගියවතේ හිටියේ. පැවිදි වෙලා නැහැ. හැබැයි හිරි සමාදන් වීම ආදිය ඔක්කොම මාසෙ පොය පසළොස්වක දවස්වල ඔක්කොම මේ වගේ සිද්ධ කරනවා. මං කත් ඔයගොල්ලන්ට පුළුවන්ද ලබන පසළොස්වක දවසේදී මහා දානය සකස් කරලා සිල් ඇත්තට දන් දීලා අපිට හාමුදුරු නෑනේ මෙහි. බුදු පියාණන් වහන්සේ සීකර ප්‍රතිමා වහන්සේ ධාතු කරඬුන් වහන්සේත් වැඩ ඉන්නවා. එමේ ස්ථානයේ සංඝරත්නය සීකරලා මහා දාන පූජාවක් කරලා ඉවරලා අර උපාසක දාන්නේ දීලා කරන්න මං ඉතුරු ටික කරලා දෙන්න. අර පුණ්‍යානුමෝදනාව සිද්ධ කරන අවස්ථාව වෙනකොට මට පේනවා මේ කියන්නේ නොගිය බැරි හින්දා මේව අහංගාගෙන ඉඳලා බෑ. සමහර එක් කියයි ඔය බොරු කතා උත්තරී මනුස්ස ධර්ම ප්‍රකාශ කරන්න හොඳ නැති එකක් නේ කියන්නේ කිය. මට කිව්වත් එකයි නැතත් එකයි මේ වෙච්ච දේ පින්න දයනුකම්පාවෙන් මට මොනවක් කරගන්න නෙමෙයි. අර උසමහත පුද්ගලයා ඔය කිචිදාගම කියන ගමේ කොල්ගහවිල ස්ථානයේ පූජනීය ස්ථානයේ කටයුතු කරලා දානි දෙන්න අවිලාවේදී බෝධින් වහන්සේ පේනවා එතනම ධර්මශාලාව ළඟ. එතෙන්ට ආවා. අනික් අයට පේන්නේ නැහැ. ඒක තමයි කිව්වේ සියුක්ෂම දෙයක් ඒක කියලා. අතේ තියෙනවා මහා කටු කම්බි රෝලක්. වලල්ල වාගේ හදලා අතේ දාගෙන ඇවිදිලා හිටන් කියනවා මහත්තයා ඔවුන් ටික ඔක්කොම පටලවන්න තමයි හිටියේ. හැබැයි අද මම මගේ අදහස වෙනස් කරගත්තා. මට අවශ්‍ය බලාපොරොත්තු මහත්තය සඵල කරලා දුන්නා. මීට පස්සේ මං හිංගි හිංසා කරන්නේ නැහැ කියලා මෙන්න විහිකරා කියලා. අර කටු කම්බි රෝල වල පේන්නේ විශිකලා පැත්තකට. හැබැයි ඉතින් භෞතික එකක් නෙවෙයි. ආධ්‍යාත්මිකව පේන එක. දැන් ඒ වැඩේ කරලා තියලා ඉවරලා. පස්සේ ඊළඟ දවසක සමාධියෙන් විස්තර බලනවා කියලා එකක් කරනවා. එදාර බැංකුවේ වැඩ කරන අර මරන්න ලැහැත් ඉරයිට ලොකු පුතා අරයා ඊළඟ පහර දෙන්න හිටපු එකන එයා ඇවිදිලා අඬ අඬ අහනවා අනේ මහත්තයෝ මොකද අපේ තාත්තා අපිට මෙහෙම හිංගි හිංසා කරන්නේ? මොන වරදක් කළාට අපි හරි හම්බ කරගෙන අපි පාඩුවේ ජීවත් වෙන්න දෙන්නේ නැත්තේ ඇයි අපිට? ඔය වචනය කියනකොටම අර කියන යාගේ පියා අර යක්ෂාත් බැවි ඉඳලා ඉස්සරහට ආවටක් ගාලක මොහොතකි. කොහෙන් ආවත් දන්නේ
එදලා මයෙන් අහනවා. ඕකගෙන් අහන්න මම මනුස්සව ඉන්න කාලේ ඉඩමක් විකද කියලා. මොදන් එකක් නෙමෙයි යා කියන එක. ඊට පස්සේ මම අර පුතාගෙන් ඇහුවා. මේ මම නෙමෙයි අහන්නේ. ඔයාගේ පියා ඉන්න තැනක ඉඳලා මේ අහන්නේ කතා කරලා මෙහෙම කියලා. තාත්තා අහනවා මෙන්න මෙහෙම. ඕකගෙන් අහන්න මම කිව්ව හැටියටම ඇහුවා. ඕකගෙන් අහන්න මම ඉන්න කාලේ ඉඩමක් විකද කියලා ගියා තාත්තා අහනවා. උත්තරයක් ඔයා දෙන්නකෝ කියලා. යා ගොඩබිම බල්ලා කියලා වීකා තමයි කියන. ඊට පස්සේ රාත් අහනවා හරි අසත් බැවි ඉඳලා. ඒ ඉඩම් වියකල මම මොකද කළේ කියලා ඔකගෙන් අහන්න. මං ගා මෙන්න මෙහෙම අහනවා. ඒ ඉඩම් වියකල මොකද කළේ කියලා අහන්න කියනවා ඔකගෙන්. ඒ පාර වටපිට බල්ලා කිව්වා. අපි දැන් ගේ හදාගෙන ඉන්න ඉඩම අරගත්තේ ඒ සල්ලි වලින් තමයි. එහෙනම් ඕක මොකද්ද කියන්නේ? ඌ හදාගෙන ඌ කරගත් එකේ ඉන්නවා මොකද කරදර කරන්න කියලා ඕක අහන්නේ මොකද්ද ඒ? දැන් කොච්චර සාමාන්‍ය කතාවක්ද මේ අහන්නේ? මම හස පොලවක් දන්නේ නැහැ කායේ කවුද කියලා. නමුත් අහල එක මං කිව්වහම අර අඬලා කියනවා. තාත්තට අපෙන් මොනවද ඕනේ කරන්න කියලා අහන්න ඕන දෙයක් කරලා දෙනවා කිය. අර යක්ෂවත් බැවි හිටියත් එයා කියනවා. කොරන්න ඕන හරිය මට හම්බුණා මහත්තයාගේ මට ඒ ටික හොඳටම ඇති. ඕකට බෞද්ධයෙක් වෙන්න කියන්නේ. ඔන්න දුන්න පිළිතුර. ඕකට බෞද්ධයෙක් වෙන්න කියලා මං කිව්වා කියන්නේ. වෙන මට කියන්න එකක් නෑ. මට ඕක මොනවා ගන්නද? ඔය දුන්න උත්තරේ. ඊට පස්සේ මොකද කරන්නේ? කුතු දෙන්නයි. මං දෙන්නටම කතා කරලා කිව්වා මට ආයෙත් වෙන කියන්න දෙයක් නැහැ. බෞද්ධ වෙන්න කිව්වට බෑනේ. අපි බෞද්ධ වුණා කිව්වට හරියන්නේ නැහැ. ලේබලෙන් බෞද්ධයි නම් කොයි කාලෙන් දන්ද? නමුත් මේ කියන එක පොඩ්ඩක් තේරුම් ගන්න නම් බුදු පියාණන් වහන්සේ දේශනා කළ ධර්ම අවබෝධය පොඩ්ඩක් හරි ඔයගොල්ලන්ට ලැබෙන්න ඕන සත්‍ය අවබෝධය. එතකොට නම් මේ කියන කාරණේ ඉෂ්ට වෙනවා. ඕක එකපාර කරගන්න බෑ. ඔයගොල්ලෝ ඉන්න මානසිකත්වයේ මහා අමුතුම පසුතලයක් තියෙන මේ භෞතික පසුතලයක ඉස්සෙල්ලා ඒක හැඩගස්ස ගන්න ඕනේ. ඒක නිසා පොරොන්දුවක් වෙන්න පුළුවන් ද අවුරුද්දක් විතර යනකම් එක සිල් සමාදන් වෙන්න ඕනේ. එහෙනම් මේ වගේ පොයි දාසක ඇදිලා මේ දන්පෙත් දෙන්නවට සහභාගී වෙන්න ඕනේ. තමන්ට පුළුවන් හැටියට සම්බන්ධ වෙන්න. දෙන්නම පොරොන්දු වුණා. බාලේකනා සිල් සමාදන් වුණා අවුරුද්දම. හය මාසයක් විතර යනකම් අර වැඩිමාල් එකන ඇවිදිලා දානෙට අපෝපස්ථාන එහෙම කරලා යනවා. ඔහොම කළා ඊට යා නැවතුණා. බාලේකනා දිගටම සිල් සමාදන් ඉඳලා ආව. නැවතිලා හිටන් එක මාසයක් යනකොට එකදහා ගෙයි තිබිච්ච පැදුරා කරින්න දිගන්නට පැදුරාදුනේ වහනායි ආයුධ ගෙන ආවා. අනේ මහත්තයෝ තාත්තා ඉන්නවානේ ආයි කරදර කරනවානේ. ප්‍රයෝජික වචනයක් කිව්වා. අර තාත්තා ආයිත් ඇදින් අහනවා නයා දැකරද කියලා අහන්නේ. දැන් හරි ප්‍රශ්නය. ඔක බෞද්ධයෙකුනේ හය මාසෙටද? හය මාසෙට නෙමෙයි ජීවිතේට බෞද්ධයෙක් වෙන්න කියන්නේ. ඔකට කරදර කරන්න නෑ කියන්නේ. මේ පුදුම සිද්ධි මේවා කියා දෙන්නේ මොකද? ගුප්ත ලෝකේ දේවල් මේ භෞතික දේවල් එක සම්බන්ධ වෙලා අපිට නොයෙක් හිංහිංසා එන්න සහ ඒකට හේතුව පෙන්වන්නයි මේ කියා දෙන්නේ. අපිට හරි වැදගත් දෙයක් වෙනවා නවට බෞද්ධයෝ කිය ඉන්නවට වැඩිය මේවා තේරුම් ගත්තහම. යුක්තිය සාධාරණත්වයේ මොකද්ද කියලා දන්නේ නැතුව කාලකණිකමට ඉන්නේ නැතුව ඇත්ත තේරුම් ගත්තනම් ලොකු වැදගත්කමක් වෙනවා. ඒවා දකින්න බැරුව ඉන්නේ කාලකණිකමේ වැහිලා. මොකද බෞද්ධ චාරිත්‍ර අපෙන් ඈත් වෙලා කල් බොහොම කල්. ඒක නිසා මෞගුණ පේන්නේ නැහැ, පියගුණ පේන්නේ නැහැ, කෘතගුණ පේන්නේ නැහැ, වැටහෙන්නේ නැහැ. එම් මහා කාලකණි මානසිකත්වයක ඉන්නේ. ඒව අරගණ්ඩයි මේ කියන්නේ කවදා හරි. ඊට පස්සේ මොකද කරන්නේ?
කොහමරි තින් අවුරුද්දක් ඉතනකම් ගාට ආර්මන්සියා ඊට පස්සේ ආවා. පුතා ටික දවසක් ඉන්න බාල පුතා මොකද කරන්නේ? අපි ඇසුරම දන්න තැනක පැවිදි වුණා. මට වැඩක් නැහැ මේ ජීවිතෙන් කියලා. අදත් ඉන්නා පැවිදි වෙලා. ඔය මේ සිද්ධිය කිව්වේ මොකද? මෙන්න මෙහෙම දේවල් ලෝකේ තියෙනවා. තමන්ගේ කරපු අසාධාරණ තමන්ට තේරෙන්නේ නැහැ. තමන් හරි කියන තැනක ඉන්නේ. ඉතින් ඔන්නෝම දේවල් පේනවා. ඉතින් මේ කියන්නේ තමන්ටත් ඇති වෙන කරදර ඇති වෙන හැටි. මේ පෙන්වන එක ක්‍රමය. දැන් මෙයා පෙන්වන්නේ ඔය වගේ දැනගන්න මගේ අත්දැකීම් සහිත හේතු. මම සම්පූර්ණ ඇත්ත. ගොතපු කතා එකක්වත් ඔයෑ නැහැ. ඒ බුද්ධිලිය අදත් හම්බෙලා ඇහුවත් විතරේ ඔහොමෝ කියයි. ඔය කියන ගම්පැත්තේම තවත් සිද්ධියක් වුණා. මේකත් පොඩ්ඩක් කියා දෙන්න ඕනේ. එක්තරා පුතෙකුට අම්මා නැතිලා අවුරුද්දක් විතර යනකොට, මාස ගාණක් යනකොට මහා කරදරයක්. මානසික වශයෙන් මහා වික්ෂිප්ත රෝගයක් හැදුනා පුතාට. මොකද මේ රෝගේ? රෑ දවල් දෙකේ අම්මා බයින කුණු හරපේ මරිච්ච අම්මා. දැන් කාට කියලා බේරන්නද? මොකද්ද මේ වෙලා තියෙන්නේ? වෛද්‍යවරු හම්බුණා, මනෝවෛද්‍යවරු හම්බුණා, උපදෙස් ගත්තා, ඔක්කොම ගත්තා. අර රෝගේ හිස්ටීරියා මොන හරි එකක් කියලා, මානසික රෝගයක් කියලා පෙටි වර්ග දුන්නා. කෙලවරක් නැතුව මේ මිනිස්සු අවුරුදු ගාන පෙටි වරෝ. මොනවා විවත් ඇති වැඩකුත් නැහැ. අර අම්මා බයිනා මොකක් කියද බයින. තෝ මගේ පුතේද? තෝ තනියෙන් කනවා. මට දෙන්නේ නැහැ. මං බඩික ඉන්නේ. මං බලා ඉඳදී තෝ කනවා. ඔහොම කිය කිය විවිධාකාර දේවල් කියනවා. ඊට පස්සේ මොකද කරන්නේ? අර වගේම දවසක ඇවිදilla. මං හැම වෙලාවෙම විස්තරේ කියන්න ලැහැත් වෙනකොට අම්මා කියනවා තෝ මගේ නම එහෙම කිව්වොත් මරනවා. අර පුතාට කියනවා ඇහෙනවා. දැන් අවුරුදු ගානක් මේ බේත් පෙතිත් ගිලලා ඉන්නේ මානසික රෝගෙට. වෛද්‍යවරුන් ගෙන ගමනේ මේක මානසික රෝගයක්. මං කියනවා දැන් මේ මොකද්ද තියෙන ප්‍රශ්නේ? ඔයාලා තියෙන කරදරේ අම්මගේ මට කරදරයි කියලා වචනේ කියනවා. කියනකොට කියන අනේ මට කියන්න දෙන්නේ නැහැ මහත්තයෝ. මම මහල්ලා නැහැ ඒ කාලේ. අම්මා වයින්නවා මම බරනවා කියලා තර්ජනය කරනවා නෙමෙයි දනු. මං කිව්වා හැම කියනකොට ඒ අම්මා හැම කියන්නේ අමට හිංගි හිංසාවක් කරයි කියලා තියෙන ප්‍රශ්නේ උඩ. මම කිසි කෙනෙකුට පුරා කූඹි උඩ හිංගි හිංසා කරන්නේ නැහැ. ඒ අම්මට යහපතක් කරලා දෙනවා. අම්මා ඒක දැනගත්ත දාට සන්තෝෂ වෙයි. ඔය කියන්නේ කොහෙ නැ බය නැතුව කියන්න නම. අම්මගේ නම කිව්වා. ගමත් අර ගිරාමයමයි. යොමු කරලා යම් කිසි ක්‍රමවේදයක් තියෙනවා බලන්න. යොමු කරලා බලාගෙන ඉන්නකොට මට පේනවා සිල් ඇඳුමක් ඇඳගෙන හොඳට සුදු අතකුත් ඇඳගෙන ඉන්න අම්මන්ඩි කෙනෙක් වයසයි. කොන්ක්‍රීට් ලෑල්ලක් තියෙනවා. කොන්ක්‍රීට් ලෑල්ල උඩ ඉඳගෙන ඉම් බලාගෙන ඉන්නවා. දැන් යොමු කරලා බලනකොට මම පස්සේ අහනවා එයාගෙන්, ඇයි මේ පුතාට කරදර කරන්න? මේ දොස් කියන්නේ ඇයි? හේතුවක් තියෙනවද එහෙම කියන්න ඔය අම්මට? ඊට පස්සේ කියනවා අනේ මහත්තයෝ සමාවෙන්න ඕනේ. මේ මල මෙලෝ ඉන්න වල්සේ කතා කරන්නේ. මම මේ කියන්නේ ඇත්ත. ඔය පුතාකින් අහන්න මං සිල් ගත්තා. ගමේ පන්සලේ හිටව ලොකු උපාසක අම්මා මම යහලා බලන්න බොරු වුණා. මම දන්නේ නැහැ සිල් ගත්ත කෙනද කවුද කියන්නේ. අර කියපු එකයි මම මේ අහන්නේ කියන්නේ. අර පුතාගෙන් ඇහුවා අම්මා මෙන්න මෙහෙම එකක් කියනවා. මොකද්ද ඇත්ත? අනේ මහත්තයා අම්මා තමයි ගමේ පන්සලේ මහ උපාසක අම්මා. ඒක කවුරුත් දන්න දෙයක් නෑ.
ඊට පස්සේ ආයසරයක් මම අර ප්‍රේත අධ්‍යාය ඉන්න කෙනාට යොමු කරලා අහනවා. ප්‍රේත කිව්වල ප්‍රේතවත් නෙමෙයි, කර්ම විපාක වල හැටි මේ ගන්ධබ්බය. ප්‍රේතය නෑ ඇඳුන්නේ නෑනේ. ඊට පස්සේ කියනවා බලලා, අනේ මහත්මයෝ මන් දන්නේ නැතුව කතා කරපු දේවල් තියෙනවා. එදා පන්සලට දානේ අරයි යනකොට මම කිව්වා, ඔය හාමුදුරුවෝ දුස්සීලයි, ඔයිට වඩා අපි සීලවන්තයි, උඹලට පින් සිද්දෙන අපිට දීලා ඵලයක්. මම දන්නේ නැහැ මේක බරපතල කියා. මම මෙහෙම කිව්වට පස්සේ දැන් හේතුව නම් මට පේනවා. මට කන්න නැති වෙන්න හේතුව, කන්න නැත්තේ නැහැ තියෙනවා මහත්මයෝ, මේන් තියෙන එක කියාවෙන් පෙන්නනවා. අර සිමෙන්ති තහලුවට කොන්ක්‍රීට් තහලුවට යටට අද්දික් කරනවා. බලපුවාම ඊට එහා තියෙන ටොයිලට් එක, ටොයිලට් එකේ වල මේ වලේ උඩ ඉන්නේ කොන්ක්‍රීට් තහලුව. එතන මොනවද කන්නේ? අර වලේ තියෙන අසුචි. දැන් වාණ්ඩ වෙලා තියෙන හැටි. ඊට පස්සේ අර පුදාට කරදර කරන්නේ, මට මේව කන්න පුළුවන්ද? බඩි කින්න වැඩිකමට වෙන මොනවා කරන්නද? ඒ වෙලාවට මට තේරෙන්නේ නැහැ කන්නේ මොනවද කියලා. අර අම්මා කියනවා, අනේ කොහොම හරි මාව මේ විපතෙන් බේරා ගන්න කියලා අඬනවා. මොකද්ද කරන්න ඕනේ කියලා අහනකොට මහත්තයාම හිතන බලන්න මන් දන්නේ නැහැ කියනවා. ඊට පස්සේ මම කල්පනා කළා, යොමු කරලා බැලුවා, මොකද්ද කළ යුත්තේ මුන්දැ බේරන්න. හැබැයි හාමුදුරුවනේ කැහැර දැක්කොත් අර පැරණි අදහස මතු වෙනවා. මොකද්ද? ඔවුන් දුස්සීලු. බැරිලා හරි ඔයලා ගත ඒ අදහස මතු වුණා නම් එහෙම දානයක් දෙන්න හරි ගිහිල්ලා හාමුදුරුවන්ට අර ගෑනිට කොහේ යන්න වෙයි දන්නේ නැහැ. ප්‍රේතත් බැනු මිද ගිහිල්ලා එහාට යන්න වෙනවා. නැ එතනින් එහා කොහේ යයි දන්නේ නැහැ. හැබැයි එක අදහසක් තියෙනවා. ඒ වුණාට බුදුහාමුදුරුව වැඩ ඉන්න කාලේ හිටපු හොඳ හාමුදුරුණා, හරි සීලවන්තයි ගුණවන්තයි. ඒකට හරි චිත්ත ප්‍රසාදයක් තියෙනවා. ඒ නිසා මම දැනගත්තා එක දෙයක්. එහෙනම් ධාතුන් වහන්සේලා වැඩෙන්න කරඬුව තියෙනවා. බුද්ධ ප්‍රතිමා වහන්සේ ළඟම තියලා. අන්න එතන බුද්ධ පූජාවක් තිබ්බනම් වේදා හිටපු බුදු පියාණන් වහන්සේ අග්‍රකර සියලු මහා සංඝ රත්නයේට කියලා. මෙයාට චිත්ත ප්‍රසාදයෙන් අනුමෝදන් වෙන්න හැකියාව තියෙනවා. අර පුතාල මම කිව්වා, අර අටපිරිරක සහිතව ඊළඟ පොයි දවසේදී දානයක් දීලා මෙන්න මෙහෙම කරන්න පුළුවන්. පොරොන්දු වුණා විතරයි කියනවා මහත්තයෝ, ආයි කරදර කරන්නේ නැහැ පුතාට, මට ඒක ඉෂ්ට කරලා දෙන්න. ඔච්චරයි තුන් අවුරුද්දක් අවුරුදු ගානක් තිස්සේ තිබිච්ච රෝගේ ඉවර වෙන්න ගියේ. අර මනුස්සයා වටපිට බලලා කියනවා, පුදුමයිනේ මා, අනේ පුදුමයිනේ මහත්තයෝ, මගේ ඔළුව නිදහස් වුණා. දැන් අම්මා කතා කරන්නේ නැහනේ. දැන් පෙටිකිල්ලේ මොකද? පුළුවන් වුණාද අරගන්න? තිබුණේ මොකද්ද? මෙන්න මෙහෙම දේවල් තියෙනවා අපි දන්නේ නැති වැටි. සමහරලාට දෙමව්පියන්ට දරුවන්ට දෙමව්පිය කණ්ඩ බොණ්ඩ දීලා තිබිච්ච නිසා දෙමව්පියන්ට ආපදාවක් ඒගොල්ලන්ගේ වරදෙන් වුණා. අර දරුවන්ගෙන් ඉල්ලා හිටින්න හේතුවක් තියෙනවා. මොකද ඒගොල්ලෝ හදලවල්ලා තියෙන නිසා. මේ වටිනාකම දකින්න බුදු පියාණන් වහන්සේ පෙන්නනවා. යම් කිසි මිත්‍රේ ඥාතින් එච්චර ඕනේ නැහැ, දෙමව්පිය නෙවෙයි. පුංචි කාලේ වැලිසෙල්ලම් බත් වෙන කාලේ තමන් එක්කලා එකතුලා හිටු මිත්‍රේ. මේ පොඩි වලතුරු ගෙඩියක් හොයාගෙන බෙදාගෙන කෑවනම් එහෙම මතක් කරන්න. එදා මාත් සමග මිත්‍ර වෙලා කටයුතු කරපු ඒ මිත්‍රයා අද ජීවතුන් අතර නැන්නම්. අද මම මේ පින කරන ඔහුටත් මම මේ පින අනුමෝදන් කරනවා. ඒ ගුණේ සිහි කරලා මෙන්න මෙහෙම අනුමෝදන් කරන්න කියලා බුදු පියාණන් වහන්සේ මෙහි වටිනාකම පෙන්වා තියෙනවා. එහෙනම් ඉංගිහතයක් ගැන මොනවා කතා කරන්නද? එහෙනම් ඒ අපේ ආරස්සාවට බේරිල්ලට විතරක් තියාගන්නේ නැතුව යුතුකමක් වශයෙන්, ගුණධර්මයක් වශයෙන් අපිට වෘද්ධක් තියෙන්න ඕනේ. දෙමව්පියන්ගේ ගුරුවරයන්ට
උදව්පකාර කරපු අයට අවංකව සිහි කරලා තමන් කරන පින්පේ දෙවන්න. එහෙම කරන කට්ටිය නු ගාදුරට මේ කරදර අඩුයි. තමන්ගේ මාර්ගය වඩා ගන්නලා හුඟක් හේතු වෙනවා. මොකද හේතුව? අනේ මේ සසර කියන්නේ නම් පොඩ්ඩක ඇසුනොත් පොඩ්ඩ වෙනස් වුනොත් මොන විදිය දුක් කරදරවලට වැටෙන උගුලක්ද දන්නේ නැහැ. පේනවනේ මේ වැන් කියලා පේන්න පටන් ගන්නවා. ඊට පස්සේ මොකද එන්නේ වැටෙනකොට? තවදුරටත් මේකේ සැප හොයලා වැඩක් නැහැ. මේක ඉක්මෙන් ලෝ ඉක්මන් කරලා බුදු පියාණන් වහන්සේ දේශනා කළ විමුක්තිය ලබා ගන්න ඕනේ කියලා හිතුණා නම් නිවන් මාර්ගෙ හිත හිටිනවා. අනන්ත සංසාරෙ ලැබුව වාසනාව මතු වෙනවා. බෞද්ධත්වයේ උපරිම ශ්‍රේෂ්ඨත්වයේ නැගිලා එනවා. අන්න එහෙම බෞද්ධයෙක් වෙන්න ඕනේ. ඒකටයි මේවා කිව්වේ. දැන් මොකද මේ තව එකක් අහන්නේ? ඉතින් ඒ කර්ම ශක්තියෙන් කර්ම විපාක වශයෙන් ඉන්නවා නම් කර්ම විපාක ඉර්ධියක් ලැබලා සතර පහ ගත වුණොත් එහෙම ඔව් ඒකෙන් පීඩිත වෙවි දුක් විඳ විඳ ඉන්නවා මිසක් නිවීමේ සැනසීම හිතා ගන්න පුළුවන් හැකියාවක් මානසිකත්වයක් නැහැ. මොකක් නිසාද? සියලු සතර පහගත සත්වයේ උපදින්නේ අහේතුකේ වෙලා. ඒ වගේම ත්‍රි හේතුකේ හැම නැහැ. ත්‍රි හේතුක උප්පත්තියක් තියෙන්න ඕන ධර්මාවබෝධයට. අකුසල විපාක උපේක්ෂා සාගත සම්තිර්ණ කියන හිතකින් සම්තිර්ණ හිත කියලා හිතකින් තමයි සියලු සතර ආපාගත සත්වයේ උපදින්නේ. උන්ට උන්ගේ ජීවිතේ පවත්වාගෙන යන්න යම් කිසි දෙයක් ඇද්ද? ඔච්චරයි පිළිතන මොලේ. ආහාර නිද්‍රා භය මෛතුන. බඩගිනිනහම් මොනවා හරි හොයාගෙන කන්න ඌට ගැළපෙන දේක් කන්න මොලේ තියෙනවා. නිදිමත වුණාම ඌට ගැළපෙන දේ කොහේ හරි නිදා ගන්න මොලේක් තියෙනවා. හිතා ගන්න පුළුවන් ඒ ටික. ජීවිත ආරසාල පැනලා දුවලා කොහේ හරි බේරෙන්න ඒකට බය කියන එක ඇති වෙන විදිහ හිතවිල්ලක් ගන්න පුළුවන්. ජාතිය බෝ කරන්න මෛතුනේ දෙන්න පුළුවන්. ඔය තිරිසන් සතර පිටන මොලේ උච්චරයි. ඔය හතා කොහොමද ගුණ ධර්ම වලන්නේ? පිරේතියා වුණත් එච්චරයි. හතර පහකට හිඳු සත්ත්වයන්ගේ හරිය උච්චරයි වැඩිම හරිය. මේ මෛත්‍රණ හම්බ වෙන්නේ කාටද? කාම ලෝකේ ඉන්න තිරිසංගත සත්වෙන්ට. ඒක හම්බුණත් නිරේ සත්වෙන්ට නම් ඒ ආහලකවත් නැහැ. ආහාර වෙනුවට හම්බ වෙන්නේ කර්මජ ආහාරී ගිනි ලෝධිය. එහෙම දෙයක් තමයි. නිද්‍රාවක් අවදාවක් නැහැ. මැරෙන්නෙත් නැහැ. අර පවුගේ වගේව ඉන්නවා. බයෙන් කෙලවරක් නැහැ. පීඩිත වෙනවා. එහෙනම් ඔන්න ඔය ටික තමයි උන්ට තියෙන්නේ. කොයිතරම් දුකද්ද? කොච්චර කාලයක්ද? මේවා භයානකත්වේ හිතන්න ඕනේ. මේ වගේ තත්ත්වයට පත් වෙන මහා ලොකු පාපයක් කරන්න ඕනේ කියලා එහෙම බය හිතන්න එපා. සමහරවල් පුංචි පවක් හැටියට අපිට පෙවුනට පාපී තලම දකින්නේ ලෞතර බුදු පියාණන් වහන්සේලා. ඒක අනික් අයට තේරෙන්නේ වැරියලා හරි. සැරියුත් මහරහතන් වහන්සේ, මුගලන් මහරහතන් වහන්සේ වගේ ඒ කාලෙත් වැරියා නම් එහෙම වඩනකොට තමන්ගේ දෘෂ්ටියට අනුකූලව අර බලහඟ බුම්බාගෙන යන හැටි බසාවාගේ බිම් බසාවාගේ බිම් බලාගේ ඔහොම එකක් එහෙම කිව්වා නම් මොකක් වෙයිද? මතකෙත් නැහැ ටික දවසක් යනකොට. අපාගත වෙලා කප් ගන දුක් විඳින එක ඇති. එච්චර පාපයක් ඒකේ තියෙනවා. මේ කොහොමද පින්පව් වඳුරන්නේ මිනිස්සු? මම බරපතල පව් කරලා නැහැ කියලා සමහර අය හිතා ඉන්නවා. තමන්ගේ කියන පව් කොච්චරද කියලා දන්නේ නැහැ. ඒක තමයි කියන්නේ මහා කම්ම විභංග සූත්‍රය ආදී දිබුදිරයන් වහන්සේ දේශනා කරනවා. මේ කර්ම වේග පිළිබඳව මාගේ සැරියුත් මොගලන් ආදී දෙනමටවත් තේරෙන්නේ නැහැ. ගෝචර නැහැ, විශේෂ නැහැ. මිගසාලා උපාසිකාව ගැන කියන කතාව විදිහ මිගසාලා කියන ගෑණි කොහොමද දන්නේ? මගේ අග්‍ර ශ්‍රාවකීන්ටවත් විශේෂනවන කර්ම විශේෂ හැටි මෙහෙම පෙන්නා තියෙනවා. ඉතින් අපි හොඳට තේරුම් ගන්න ඕනේ. ඉතින් මහා භයානකයි. දන්නේම නැතුව පොඩි වචන නිසා විශාල පව් සිද්ධ වෙනවා. පොඩි වචන නිසා මහා පිනු සිද්ධ වෙනවා. හිතන්න බැරි විදියට.
යහපත් දේට ඇතින චිත්ත ප්‍රසාදී නිසා විශාල පිනකුත් සිද්ධ වෙනවා. කරපු දෙයක්ුත් නෑ බලනකොට. දන් දෙන්නේ නැතුව බණහන්නේ නැතුව ඇති වුණ චිත්ත ප්‍රසාදී නිසා දෙවි වෙන්න පුළුවන්ද කියලා. අර මට කුණලි දිව්‍ය පුත්‍රයාගේ ප්‍රශ්නය අරගෙන අදින පුබ්බක බුදුරන් වහන්සේකින් අහනවා. ඇයි බමුණ ඔබේ පුතා දන් දුන්නද? වෙන මොකද කරුවේ? දන් දුන්නේ නැහැ. සිල් රැකෙත් නැහැ. විනිකක් කළෙත් නැහැ. අද දේවත්වයටපත් වෙලා ඉන්නේ ඔබට අත්දැනගන්න හම්බුනේ නැද්ද? ස්වාමීනි හම්බ වුණා. ඒ නිසාම තමයි මට බුදුම බණ ඇහුවෙත් නැහැ. දන් දුන්නේත් නැහැ. වෙන දෙයක් කළෙත් නැහැ. චිත ප්‍රසාදයෙන් දෙවියෙන් ඩක් පුළුවන් කියන එක මට එයා තමයි කිව්වේ. දිව්‍ය පුත්‍රයා. එහෙනම් මේ පින්වල හැටි අනේ පිට සිටුතුමා ජේතවනාරාමයේ හදලා පූජා කරපු අවස්ථාවේ පරම්පරා ගානක හංග දිවිච්ච ධනෙ කැප කරලා 54 කෝටි අද උහෙ ධනෙ විදං කළා කියලා කියනවා. ඒ තරම් විදං කරලා හදලත් පැත්තක සතයක්වත් විදං කරපු නැති මිනිස්සු සාදු කාර්ය දිදි බලා හිටියා. ඔහු ලබපු වින බලපුවා හරි පුදුම සිද්ධියක් වෙලා. ජේතවනාරාමයේ පූජා කරුවාට පස්සේ අවස්ථාවක මුගලන් මහරහතන් වහන්සේ තවසා දිව්‍ය ලෝකේ වඩිනවා. වඩනකොට දැක හිස් දිව්‍ය විමාන දෙකක්. එක විමානය ජේතවනාරාමයේ වාගේමයි. රිදී පාටයි. ඊට උඩිනුත් තියෙන විමානයක් ඒ වගේමයි. ඒක රත්තරන්. ඒක රිදී. අනික රත්තර. දේවතාවන්ගෙන් අහනවා. අර හිස් විමාන දෙක කාගේ? ස්වාමීනි බුදුරන් වහන්සේට ජේතවනාරාමයේ පූජා කරන වෙලාවේදී අනේ පිට සිටුමා පූජා කරන අන රිදී විමානි පහළ වුණාම අපි දැක්කා. එයා තාම මනුස්ස රෝගය දන්නේ නැහැ. ඊරාජි එක්තරා විදියක ගිහියේ තමගේ අතික චිත්ත ප්‍රහාදී ප්‍රකාශ කරමින් සතුටු වුණා. අන්නේ විරාදී යාවිනේ පහළ උඩ තියෙන රත්තරන් විමාන. එහෙනම් මේ චිත්ත ප්‍රහාදී කියන එකේ තරම කොච්චරද? හරි බලවත්. හැබැයි කපටිකමට එහෙම චිත්ත ප්‍රහාදී හදාගෙන බෑ. හඳ වැඩක් මටත් අහුණා. සතයක් අති විදා කරන්නේ සාදු සාදු කියලා මම යන්නම්කෝ. එහෙම හිතුනොත් එහෙම වෙන කපටිකමක් වෙනවා. ඉතින් එහෙම එකක් නෙමෙයි මේ කියන්නේ. අවංක චිත්ත ප්‍රසාදී. දකින්න ඕනේ විශේෂේ. ඒ වගේ මේ සුරුදී හොඳට නරකට දෙකටම ක්‍රියාත්මකනේ හරි දකින්නවා හිතේවිලි ක්‍රියාවදා. ඒකද හැම මොහොතක් ගානේම මේවා බරපතලකම තේරුම් බරක්. අයහපතට හේතු වෙන කිසිම හිතේවිල්ලක් ක්‍රියාවක් කතාවක් නොනගන්න උත්සාහ කරන්න ඕනේ. නිවන් මාර්ග තේරුම් අරගෙන ඊට අනුකූල වන්නා වූ හිතේවිලි ක්‍රියාවදා තෝරාගෙන නිරන්තරයෙන් ගොඩනගා ගන්න උත්සාහ කරන්න ඕනේ. එතකොට වැඩින්න සතර සතිපට්ඨාන. සතිය කොහේ හරි භාවනා කරලා ඉඳලා හිටන් සතිපට්ඨානේ වැදුවද හුවම හරියන්නේ නැහැ. ඌවා එක එකනාගේ මත. සතර සතිපට්ඨානේ වලන්නේ ඔය ක්‍රමයට. තමන් කරන කියන හිතන හැම එකක් ගානේම මනස 100 ඉන්න ඕනේ. සතිය පිහිටව ගත්තා නම් සතියෙන් තොරව කරන සියලුම පාප කර්ම සතියෙන් තොරයි. එන පාප කර්මෙ ඉඩක් නැතුව යනවා. සතියෙන් යුතුව කටයුතු කරනකොට නිවන් මාර්ගයට යොමු වෙනවා. සම්මා සතිය ආරිය විනය පිට නැති නිසා බණහල දහම්මහල තේරුම් ගත්තට පස්සේ ආරිය විනය හිතේ අනුව සම්මා සතිය පිහිටව ගත්තා නම් එහෙම ඒකාන්තයෙන් සෝතාපන්නයි. මොකද සාසනේ පිට සතිය නැති නිසා. සාසනික ගුණයක් යමෙක්ගේ හිතක පිහිටියා නම් ඒකාන්තයෙන් ආරිය මාර්ගයට අහු වුණා, ගෝචර වුණා. ඒක සෝතාපන්න මාර්ග අනුගාමිකය. එන්නම් පරලාභිය. සතර පායින් සදහට නිදහස් වටිනාකම අප්‍රමාණයි. ඉතින් උත්සාහ කරන්න වෙන්නේ මෙන්න මේ தත්ත්වයන් තේරුම් ගන්නට. අරගෙන වෙලා තර්කවාද කරන්න බණ ඉගෙන ගන්නේ නැතුව යථාබෝධිය ලබාගෙන සතර දුකෙන් මිදෙන්න බලාපොරොත්තු වෙමින් ඉගෙන ගත්තා නම් ලොකු ආසනාවක් ලැබෙනවා. ඉතින් ඔය ටික කරගන්න මේ පළවෙනි ප්‍රශ්නේ මම ඔච්චර දුරදී ගත්තේ මේ අහලා තියෙන ප්‍රශ්න වලට ඔකෝගේම උත්තර කැටි කරපු එකක් වෙයි පළවෙනි ප්‍රශ්නේ දෙන උත්තරේ. ඉතින් ඔය ටික හොඳට තේරුම් ගන්න මුළු ජීවිතේටම වැදගත් වෙයි.